ආයුබෝවන් දුවේ පුතේ 11 ශ්‍රේණිය විද්‍යාව 4 වෙනි පාඩම වන තරංග සහ ඒවා යෙදීම් කියන පාඩම යටතේ විද්‍යුත් චුම්බක තරංග ගැන තමයි අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ. අපිට තරංග ප්‍රධාන වශයෙන් ආකාර දෙකකට බෙදන්න පුළුවන්. ඒ තමයි යාන්ත්‍රික තරංග සහ විද්‍යුත් චුම්බක තරංග කියලා. අපි මෙහිම තරංග වර්ගීකරණය කරන්නේ තරංග ප්‍රචාරණය සඳහා මාධ්‍යයක් අවශ්‍ය වීම හෝ නොවීම කියන කාරණාව මත. එතකොට යාන්ත්‍රික තරංගයක් කියලා කියන්නේ ප්‍රචාරණය සඳහා මාධ්‍යාංශවල සහභාගීත්වයක් අත්‍යවශ්‍ය වන තරංග. ජල තරංග, ධ්වනි තරංග වගේ දේවල් යාන්ත්‍රික තරංග වලට උදාහරණ විදිහට අපි හඳුනාගත්තා. විද්‍යුත් චුම්බක තරංග කියලා කියන්නේ ප්‍රචාරණයට මාධ්‍යාංශවල සහභාගීත්වයක් අවශ්‍ය වෙන්නේ නැති තරංග. එතකොට අද වීඩියෝෙන් අපි කතා කරන්නේ මේ විද්‍යුත් චුම්බක තරංග ගැන. දැන් අපි හඳුනාගත්තනේ ප්‍රචාරණයට මාධ්‍යාංශවල සහභාගීත්වයක් අවශ්‍ය නොවන, ඒ කියන්නේ වික්තයක් තුලින් උනත් ගමන් කරන්න පුළුවන් තරංග තමයි මේ විද්‍යුත් චුම්බක තරංග කියලා කියන්නේ. මේ විද්‍යුත් චුම්බක තරංග කියලා කියන්නේ මේකේ නමින්ම මේකේ පැහැදිලි විද්‍යුත් ක්ෂේත්‍රයක් සහ චුම්බක ක්ෂේත්‍රයක් මේ තරංගවල තියෙනවා. මේ විද්‍යුත් ක්ෂේත්‍රයයි චුම්බක ක්ෂේත්‍රයයි එකිනෙකට ලම්බකව තමයි පුතේ දෝලණය වෙන්නේ. ඒ වගේම මේ තරංගය ප්‍රචාරණය වෙන්නේ මේ කියන විද්‍යුත් ක්ෂේත්‍රයටයි චුම්බක ක්ෂේත්‍රයටයි ලම්බ දිශාවක් ඔස්සේ. අපි ඒක රූප සටහනකින් පැහැදිලි කරගමු. දැන් හිතන්න මේ රූප සටහනේ රතු පාටින් පෙන්නලා තියෙන්නේ විද්‍යුත් ක්ෂේත්‍රය. නිල් පාටින් පෙන්නලා තියෙන්නේ චුම්බක ක්ෂේත්‍රය. මේ ක්ෂේත්‍ර දෙක එකිනෙකට ලම්බකව තමයි දෝලණය වෙන්නේ. දෝලණය වෙන බව ඊතල සටහන් වලින් පෙන්නලා තියෙනවා. එතකොට තරංගය ප්‍රචාරණය වෙන දිශාව ඒ දෝලණය වෙන දිශාවන් දෙකට ලම්බකව තමයි සිද්ධ වෙන්නේ. දම් පාටින් පෙන්නලා තියෙන්නේ මේ තරංගය ප්‍රචාරණය වෙන දිශාව. අපි මේක ත්‍රිමානව හිතන්න ඕනේ. දැන් y දිශාව කියලා කියන්නේ සිරස් දිශාව ඔස්සේ එක ක්ෂේත්‍රයක් තියෙනවා. තලයෙන් ඉවතට ඉසෙට් කියලා මම පෙන්නලා තියෙනවා චුම්බක ක්ෂේත්‍රයේ දිශාව. ඒ වගේම තිරස් දිශාව ඔස්සේ තමයි එතකොට තරංගය ප්‍රචාරණය වෙන්නේ. ඊළඟට අපි බලමු පුතේ විද්‍යුත් චුම්බක තරංගවල වැදගත් ලක්ෂණ මොනවද කියලා. මේ විද්‍යුත් චුම්බක තරංග බාහිර විද්‍යුත් හා චුම්බක ක්ෂේත්‍ර වලින් බලපෑමකට ලක් වෙන්නේ නැහැ. ඒකත් මේ තරංගවල තියෙන වැදගත් ලක්ෂණයක්. ඒ වගේම තමයි සම්ප්‍රේෂණයට මාධ්‍යයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ කාරණාව ගැන අපි කලින්ම කතා කරා. විද්‍යුත් චුම්බක තරංග කියලා වර්ගීකරණය කරන්නේ මෙන්න මේ දේ නිසා. සම්ප්‍රේෂණයට මාධ්‍යයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ කියන්නේ පුතේ මාධ්‍යයක් තියෙන තැනකදී ගමන් කරන්න පුළුවන්. නමුත් මාධ්‍යයක් අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ කියන දේ. රික්තයේදී 3 වැඩි කිරීම 10/8 ms ශ්‍රේණික වේගයකින් තමයි ගමන් කරන්නේ. මාධ්‍යයක් නැති තැනකදී මේ විද්‍යුත් චුම්බක තරංග ගමන් කරන්නේ නියත වේගයකින්. මේ වේගය ආලෝකීය වේගයට සමානයි කියලා දක්වනවා. 3 වැඩි කිරීම 10/8 ms ශ්‍රේණික. නමුත් ද්‍රව්‍යමය මාධ්‍යයක් තුළදී විද්‍යුත් චුම්බක තරංගයක් ගමන් කරනවා නම් රික්තයේදීට වඩා වේගය අඩු වෙනවා. එතකොට පුතේ තරංගායාමයක් වෙනස් වෙනවා. අපි තරංගයක වේගය සම්බන්ධ සමීකරණයක් ඉගෙන ගත්තා v = f λ කියලා. එතකොට විද්‍යුත් චුම්බක තරංගවල වේගයත් අපිට මේ සමීකරණයෙන්ම දක්වන්න පුළුවන්. එතනදී පුතේ විද්‍යුත් චුම්බක තරංගවල වේගය සඳහා අපි සංකේතයක් දක්වනවා c කියලා. එතකොට c = f λ කියන සමීකරණය පාවිච්චි කරලා ද්‍රව්‍යමය මාධ්‍යයකදී විද්‍යුත් චුම්බක තරංගයක වේගය ගණනය කරන්න පුළුවන්. එතකොට මේ සමීකරණයක් දුර පුතාලා මතක තියාගන්න ඕනේ වැදගත් සමීකරණයක්. ඊළඟට මම කතා කරන්නේ මේ පාඩමේ වැදගත් මාතෘකාවක් වන විද්‍යුත් චුම්බක වර්ණාවලිය ගැන. විද්‍යුත් චුම්බක වර්ණාවලිය කියලා කියන්නේ සංඛ්‍යාතය ආරෝහණය වන පිළිවෙලට විද්‍යුත් චුම්බක තරංග පෙළ ගස්සලා ලැබෙන සටහනක්. දැන් මේ රූප සටහනේ තියෙන්නේ පුතේ විද්‍යුත් චුම්බක වර්ණාවලියක්. මේ රූපේ බැලුවටම ටිකක් සංකීර්ණයි වගේ පේනුණාට අපි බලමු මේකේ තියෙන දේවල් අඳුර ගන්න. මේ පහළ රූප සටහන් වලින් පෙන්නලා තියෙන්නේ විද්‍යුත් චුම්බක තරංග වලට උදාහරණ. බලමු අපි මොනවද කියලා. ගුවන් විදුලි තරංග, ශුද්‍ර තරංග, අධෝරක්ත තරංග, දෘශ්‍යාලෝකය, පාරජම්බුල කිරණ, එක්ස් කිරණ සහ ගැමා කිරණ විද්‍යුත් චුම්බක තරංග වලට උදාහරණ. දැන් අපි මේ වර්ණාවලිය පෙළගස්සන්නේ සංඛ්‍යාතය ආරෝහණය වෙන පිළිවෙලටදී. සංඛ්‍යාතය කියලා කියන්නේ එක අංශුවක් විසින් ඒකක කාලයකදී සිදු කරන දෝලන සංඛ්‍යාව. අපි සංඛ්‍යාතය මයිනවා හර්ට්ස් වලින්. ආරෝහණය වෙන පිළිවෙලට අඩු එකේ ඉඳලා වැඩි එකට. දැන් බලන්න සංඛ්‍යාතය අඩුම විදිහට දක්වලා තියෙන පුතේ ගුවන් විදුලි තරංගවල.
සංඛ්‍යාතයේ වැඩිම විද්‍යුත් චුම්බක තරංග වෙන්නේ ගැමා කිරණ. එතකොට ඔයාලා මේ වර්ණාවලිය සංඛ්‍යාතයේ අඩු එකේ ඉඳලා වැඩි එක දක්වා පිළිවෙලට මතක තියාගන්න ඕනේ. අඩුම වෙන්නේ ගුවන් විදුලි තරංග. එතකොට ගුවන් විදුලි තරංග වලින් පටන් අරගෙන මේ ගැමා කිරණ දක්වා මේ වචන ටික පිළිවෙලට ටික වෙලාවක් කියලා මේක පාඩම් කරගන්න. ගුවන් විදුලි, ශුද්‍ර, අදෝරක්ත කියන එකට අදෝ කියන වචනේ අරගෙන අදෝ, දෘශ්‍යාලෝකය, දෘශ්‍ය, පාර, x ගැමා. ගුවන් විදුලි, ශුද්‍ර, අදෝ, දෘශ්‍ය, පාර, x ගැමා. ඔය විදිහට ටිකක් කිව්වහම ඔයාලට මේක සංඛ්‍යාතයේ අඩු එකේ ඉඳලා වැඩි වෙන පිළිවෙලට මතක තියාගන්න පුළුවන්. හරි. ඊළඟට බලන්න පුතේ උඩින් තියෙනවා තරංග ආයාමය. දැන් මේ එක විද්‍යුත් චුම්බක තරංගවල ස්වરૂපය තරංගයක් විදිහට පෙන්නලා තියෙනවා. බලන්න මෙතන අනුයාත ශීර්ෂ දෙකක් අතර දුර ගොඩක් වැඩි. මෙතනදී අනුයාත ශීර්ෂ දෙකක් අතර දුර ඉතාමත්ම අඩුයි. අනුයාත ශීර්ෂ දෙකක් අතර දුර කියලා කියන්නේ තරංග ආයාමයනේ. ඒ කියන්නේ සංඛ්‍යාතයේ අඩු ඒවායේ තරංග ආයාමය වැඩි. දැන් මෙතන නම් සංඛ්‍යාතයේ අඩුම විදිහට අපි ගත්තේ ගුවන් විදුලි තරංග. ගුවන් විදුලි තරංගවල තරංග ආයාමය ගොඩක් වැඩි. ගැමා කිරණවල තරංග ආයාමය ඉතාමත්ම අඩුයි. එතකොට සංඛ්‍යාතයේ සහ තරංග ආයාමය අතර තියෙන ප්‍රතිලෝම සම්බන්ධයක් සංඛ්‍යාතයේ අඩු තරංගවල තරංග ආයාමය වැඩි, සංඛ්‍යාතයේ වැඩි තරංගවල තරංග ආයාමය අඩුයි. එතකොට මේක පටලව ගන්න නැතුව ඔයාලා මතක තියාගන්න ඕනේ මේ විද්‍යුත් චුම්බක තරංග වර්ණාවලිය පෙළ ගැස්සද්දී සංඛ්‍යාතයේ අඩු එකේ ඉඳලා වැඩි එක දක්වා පාඩම් කරගන්න. එතකොට මේක පැටලෙන්නේ නැති වෙයි. විද්‍යුත් චුම්බක වර්ණාවලිය යටතේදී අපි හඳුනාගත්ත ප්‍රධාන විද්‍යුත් චුම්බක තරංගවල භාවිත අවස්ථා ගැන දැන් අපි බලමු. ඉස්සෙල්ලා මම කතා කරන්නේ පුතේ දෘශ්‍යාලෝකය ගැන. දෘශ්‍යාලෝකය කියලා කියන්නේ විද්‍යුත් චුම්බක වර්ණාවලියේ අපේ ඇස සංවේදී වෙන පරාසයට. අපි දේ දුන්නේ පාට 7ක් විදිහට හඳුනගන්නේ මේ වර්ණ. දෘශ්‍යාලෝකයට අදාළ සංඛ්‍යාත පරාසය සහ ඊට අනුරූප වන තරංගායාම පරාසය ගැන දුවල පුතාලා දැනගන්න ඕනේ. දෘශ්‍යාලෝකයේ සංඛ්‍යාත පරාසය වෙන්නේ හර්ට්ස් 4.28 ගුණ කිරීම 1014 වෙනි බලයේ ඉඳලා හර්ට්ස් 7.69 ගුණ කිරීම 1014 වෙනි බලය දක්වා ප්‍රමාණයක්. ඊට අනුරූප තරංගායාම පරාසය වෙන්නේ නැනෝමීටර් 690 ඉඳලා නැනෝමීටර් 400 දක්වා ප්‍රමාණයක්. අපි දේ දුන්නේ පාට 7ක් හඳුන ගන්නවනේ. රතු, තැඹිලි, කහ, කොළ, නිල්, ඉන්ඩිගෝ සහ දම් විදිහට. අපිට දම් පාට වර්ණයෙන් දිස්වෙන්නේ පුතේ අඩුම තරංගායාමයක් සහිත ප්‍රදේශය. ඒ ප්‍රදේශයේ සංඛ්‍යාතය වැඩි. රතු පාට වර්ණයෙන් පේන්නේ වැඩිම තරංගායාමයක් සහිත ප්‍රදේශය. ඒ ප්‍රදේශයේ අඩුම සංඛ්‍යාතයක් තමයි තියෙන්නේ. අපි මේ දේ පිළිබඳව දෘශ්‍යාලෝක වර්ණාවලිය සටහන ඇසුරින් පැහැදිලි කරගත්තොත් එහෙම ඔයාලට මේ රූප සටහනේ පේනවා තරංගායාමය අඩු එකේ ඉඳලා තරංගායාමය වැඩි ප්‍රදේශය දක්වා දෘශ්‍යාලෝකයේ වර්ණ 7 පෙළගස්සලා තියෙනවා. දැන් මෙතන තරංගයක ස්වරූපයක් ඇඳලා තියෙනවා. බලන්න තරංගායාමය අඩුම වෙන ප්‍රදේශයේ තමයි දම් පාටින් අපිට පේන්නේ. තරංගායාමයේ වැඩිම වන ප්‍රදේශය අපිට රතු පාටින් පේනවා. එතකොට රතු වර්ණයේ ඉඳලා තරංගායාමයේ අඩුවීම තැඹිලි, කහ, කොළ, නිල්, ඉන්ඩිගෝ සහ දම් විදිහට වෙනස් වෙනවා. එතනදී පුතේ තරංගායාමයේ වැඩිම ප්‍රදේශයේ සංඛ්‍යාතය අඩු වෙනවා. තරංගායාමයේ අඩුම ප්‍රදේශයේ සංඛ්‍යාතය වැඩි කියන දේත් ඔයාලා මතක තියාගන්න ඕනේ. ඊළඟට මම කතා කරන විද්‍යුත් චුම්බක තරංග විශේෂය තමයි ගැමා කිරණ. ගැමා කිරණ කියලා කියන්නේ විකිරණශීලී මූලද්‍රව්‍ය වලින් නිකුත් කරන තරංග වර්ගයක් වෙනවා. මේවායේ සංඛ්‍යාතය ගොඩක් වැඩි. අපි විද්‍යුත් චුම්බක වර්ණාවලිය ගැන කතා කරද්දිත් කතා කළා සංඛ්‍යාතය වැඩිම තිබ්බ විද්‍යුත් චුම්බක තරංගාකාරයේ විදිහට මේ ගැමා කිරණ ගැන. සංඛ්‍යාතය ගොඩක් වැඩි නිසා මේවායේ තියෙන ශක්ති ප්‍රමාණයත් ඉතාමත්ම වැඩි වෙනවා. ඒ නිසාම ඝන වානේ තහඩු, ඒ වගේම කොන්ක්‍රීට් වගේ දේවල් පවා විනිවිද යාමේ හැකියාවක් මේ ගැමා කිරණ වලට තියෙනවා. දැන් අපි බලමු මේ ගැමා කිරණ වල භාවිත අවස්ථා මොනවද කියලා. මේකට මේ විනිවිද යාමේ හැකියාවක් තියෙන නිසා සජීව සෛල විනාශ කරන්න පුළුවන්. ඒ නිසා වෛද්‍ය විද්‍යාවේදී පිළිකා සෛල විනාශ කරන්න මේ ගැමා කිරණ පාවිච්චි කරනවා. ඒ වගේම තමයි ආහාර සහ ශල්‍ය කර්ම සඳහා පාවිච්චි කරන උපකරණ ජීවාණුවරණය කරන්නේ. කියන්නේ ඒවයි තියෙන විස බීජ විනාශ කරන්න මේ ගැමා කිරණ භාවිතා කරනවා. ඊළඟ විද්‍යුත් චුම්බක තරංග විශේෂයේ විදිහට X කිරණ ගැන අපි කතා කරමු.
X කිරණ වලත් සංඛ්‍යාතය ගොඩක් වැඩි. නමුත් අපි අර කලින් කතා කරපු ගැමා කිරණ වලට වඩා සංඛ්‍යාත පරාසය අඩුයි. X කිරණ වල භාවිත ගැන ඔයාලා දන්නවා. අපේ ශරීරයේ අභ්‍යන්තර ඡායාරූප ගැනීම සඳහා බහුලවම යොදා ගන්නවා මේ X කිරණ. ඒ නිසාම වෛද්‍ය කටයුතු වලදී රෝග විනිශ්චය සඳහා මේ X-ray ඡායාරූප යොදා ගන්නවා. මේ X-ray වලට ශරීරයේ මෘදු පටක හරහා පහසුවෙන් ගමන් කිරීමේ හැකියාව තියෙනවා. නමුත් අස්ථි හරහා ගමන් කිරීමේදී තීව්‍රතාවය අඩු වෙනවා. ඒ වගේම තමයි X කිරණ වලට අධික ලෙස නිරාවරණය වුණොත් ඒක පිළිකා ඇතිවීමට හේතුවක් වෙන්න පුළුවන්. X කිරණ වල තවත් භාවිත අවස්ථාවක් විදිහට ගුවන් මගින්ගේ ගමන්වලු, ඒ වගේම නැව් මගින් භාණ්ඩ රැගෙන එන බහලු වගේ දේවල් විවෘත කරන්නේ නැතුව පරීක්ෂා කරන්න මේ X කිරණ යොදා ගන්නවා. මොකද X කිරණ වල සංඛ්‍යාතය වැඩි නිසා වැඩි ශක්තියක් තිබීම හින්දා. ඒ නිසා විනිවිද යාමේ හැකියාව මේ X කිරණ වලට තියෙනවා. X කිරණ වලට වඩා සංඛ්‍යාතය අඩු විද්‍යුත් චුම්බක තරංග වර්ගය තමයි පුතේ පාරජම්බුල කිරණ. මේවා UV කිරණ විදිහටත් හඳුන්වනවා. ජම්බුල කියලා කියන්නේ දම් පාටට. පාරජම්බුල කිරණ කියලා කියන්නේ දම් පාටට වඩා ඉහළ සංඛ්‍යාත පරාසයක් තියෙන මිනිස් ඇස සංවේදී වෙන්නේ නැති කිරණ වර්ගයක්. අපි දෘශ්‍යාලෝකය ගැන කතා කරද්දී කිව්වා දෘශ්‍යාලෝකයේ වර්ණ 7කින් සමන්විතයි කියලා. සංඛ්‍යාතයේ වැඩිම කොටස දම් පාටට පේනවා. එතකොට පාරජම්බුල කියලා කියන්නේ මේ දම් පාටට වඩා ඉහළ සංඛ්‍යාත පරාසයක් තියෙන කොටස. මේ කොටස මිනිස් ඇසට සංවේදී වෙන්නේ නැහැ. නමුත් මීමැස්ස වගේ කෘමීන්ට මේ පාරජම්බුල කිරණ සඳහා සංවේදී වෙනවා කියලා හොයාගෙන තියෙනවා. ඒ වගේම තමයි සූර්යාලෝකයේ පාරජම්බුල කිරණ යම්කිසි ප්‍රමාණයක් අඩංගු වෙනවා. අපේ පෘථිවි ගෝලයේ වටේට තියෙන ඕසෝන ස්තරය මගින් කරන්නේ මේ සූර්යාගේ ඉඳලා එන අහිතකර පාරජම්බුල කිරණ පෙරා පෘථිවිය මත එවීම කියලා ඔයාලා ඉගෙනගෙන ඇති. මේ පාරජම්බුල කිරණ නිපදවීමට විද්‍යුත් විසර්ජන සහ රසදිය වාෂ්ප ලාම්පු මගින් නිපදවීමේ හැකියාව තියෙනවා. අපි දැන් බලමු පාරජම්බුල කිරණවල භාවිත අවස්ථා මොනවද කියලා. මේවා පාවිච්චි කරන පුතේ රෝහල් වල විස බීජ විනාශ කිරීම සඳහා. ඒ වගේම තමයි බැංකු වගේ මුල්‍යායතනවල මුදල් නෝට්ටු වල තියෙන රහස්‍ය සංකේත පරීක්ෂා කිරීම සඳහා මේ පාරජම්බුල කිරණ භාවිතා කරනවා. ඒ වගේමයි සමහර රෙදි සෝදන කුඩු වර්ගවලට මේ පාරජම්බුල කිරණ අඩංගු රසායනික වර්ග එකතු කරනවා. එතකොට මේ කුඩු පාවිච්චි කරලා රෙදි සේදුවාම ඒවා හිරුලිය නිරාවරණය වුණාම යම් බබලීමක් ඇති වෙනවා. ඒ වගේම තමයි වස්තුවල පිපිරීම්, ඉරිතලින් වගේ දේවල් හොයාගන්නත් මේ පාරජම්බුල කිරණ භාවිතා කරනවා. මේ පාරජම්බුල කිරණවල ප්‍රයෝජනයක් තමයි සූර්යාලෝකයට නිරාවරණය වුණාම මේ කිරණ මගින් මිනිස් සිරුරේ විටමින් D නිපදවීමේ හැකියාවක් තියෙනවා. නමුත් මේ පාරජම්බුල කිරණ වලට අපි අධිකව නිරාවරණය වුණොත් ඒකෙන් අපේ සමේ පිළිකා ඇති වෙන්න පුළුවන්. ඒ වගේම ඇසේ සුද ඇතිවීම වගේ අහිතකර බලපෑමුත් මේ කිරණවල අඩංගු වෙනවා. ඊළඟ විද්‍යුත් චුම්බක තරංගාකාරය තමයි පුතේ අදෝරක්ත කිරණ. අදෝරක්ත කිරණ කියලා කියන්නේ අපි කතා කරපු දෘශ්‍යාලෝක පරාසයේ රතු පාට වර්ණයට වඩා පහළ සංඛ්‍යාත තියෙන මිනිස් ඇසට සංවේදී වෙන්නේ නැති තරංග පරාසය. දැන් අපි කලින් කතා කරපු UV තරංග තිබුණේ දෘශ්‍යාලෝකයේ දම් පාට වර්ණයට ඉහළ සංඛ්‍යාත පරාසයනේ. එතකොට අදෝරක්ත කිරණ කියලා කියන පුතේ දෘශ්‍යාලෝකයේ රතු පාට වර්ණයට පහළ තියෙන සංඛ්‍යාත පරාසය. දැන් මේ අදෝරක්ත කිරණ රත් වෙච්ච වස්තු මගින් නිකුත් වෙනවා. ඒ නිසාම මේ කිරණ අපේ සම මත වැටුනහම අපිට උණුසුම් බවක් ලැබෙනවා. ඒ නිසා අදෝරක්ත කිරණ ගොඩක් වෙලාවට තාප විකිරණ විදිහට හඳුන්වනවා. දැන් අපි හඳුනගමු මේ අදෝරක්ත කිරණවල භාවිත අවස්ථා මොනවද කියලා. ශරීර අවයවවලින් පිට කරන තාපජ තරංග ඇසුරින් තාපජ ඡායාරූප ලබාගෙන එමගින් යම් යම් රෝග හඳුනා ගන්න මේ කිරණ පාවිච්චි කරනවා. එතකොට මේ රූපයේ තියෙන්නේ තාපජ ඡායාරූපයක්. ඒ වගේම තමයි අදෝරක්ත දෙනෙති සහ කැමරා පාවිච්චි කරලා රාත්‍රී කාලයේදී සිදු කරන මිනිසුන් සහ සතුන්ගේ ක්‍රියාකාරකම් නිරීක්ෂණය සඳහා මේ කිරණ තමයි උපයෝගී කරගන්නේ. ඒ වගේම තමයි දුරස්ථ පාලකවල රිමෝට් කන්ට්‍රෝල් වල රූපවාහිනී යන්ත්‍ර දක්වා සංඥා යැවීම සඳහා පාවිච්චි වෙන්නේ මේ අදෝරක්ත කිරණ. ඊළඟට ජංගම දුරකථන ඒ වගේම පරිගණකවල තියෙන කැමරාවල අදෝරක්ත කිරණ තමයි භාවිතා වෙන්නේ.
ඒ වගේම බෞද්ධ චිකිත්සක ප්‍රතිකාර ක්‍රම සඳහා මේ කිරණ භාවිතා කරනවා. එතකොට අපි දැන් මේ හඳුනාගත්තේ අදෝරක්ත කිරණවල භාවිත අවස්ථා කිහිපයක්. ඊළඟ විද්‍යුත් චුම්බක තරංගාකාරයේ විදිහට අපි කතා කරමු පුතේ ශුද්‍ර තරංග ගැන. මයික්‍රෝවේව්ස්. ශුද්‍ර තරංග කියලා කියන්නේ අදෝරක්ත කිරණ වලට වඩා අඩු සංඛ්‍යාතයක් තියෙන විද්‍යුත් චුම්බක තරංග පරාසය. ශුද්‍ර තරංගවල භාවිත අවස්ථා අපි හඳුනාගත්තොත් එක භාවිත අවස්ථාවක් තමයි රේඩාර් පද්ධතිවල මේ ශුද්‍ර තරංග භාවිතා කරනවා. ඒ වගේමයි ජංගම දුරකථන සහ ශුද්‍ර තරංග උඳුන්වල මයික්‍රෝවේව් අවන්ස් වල මේ ශුද්‍ර තරංග තමයි භාවිතා කරන්නේ. දැන් ඔයාලට මේ රූප සටහනින් පේන්නේ ශුද්‍ර තරංග උඳුනක අභ්‍යන්තර ඒ රූප සටහනක්. මේ වයේ මේ ශුද්‍ර තරංග උඳුන් සහ ඒ වගේම රේඩාර් පද්ධතිවල ශුද්‍ර තරංග නිපදවා ගැනීමට උපකරණයක් පාවිච්චි කරනවා. ඒ උපකරණය අපි හඳුන්වනවා පුතේ මැග්නට්‍රෝනේ කියන නමින්. මේ ශුද්‍ර තරංග උඳුනක ආහාර පිසීමේ මූලධර්මය අපි කතා කළොත් එහෙම මේ ආහාරයක් තුළ ජලය සහ මේද අණු තියෙනවනේ. මේ ජලය සහ මේද අණු වලට හැකියාවක් තියෙනවා ශුද්‍ර තරංග උරාගෙන මේ ශක්තිය කම්පන ජාලක ශක්තිය නැත්නම් තාපය බවට හැරවීමේ හැකියාවක්. ඒ අනුව තමයි මේ උපකරණය තුළ ආහාර පිසීමේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. ශුද්‍ර තරංගත් දැන් අපි කලින් කතා කරපු දේවල් වගේම ප්‍රයෝජන තිබුණට අහිතකර බලපෑම් ඇති කරනවා. සාමාන්‍යයෙන් ශුද්‍ර තරංග උඳුනක් හදලා තියෙන්නේ ශුද්‍ර තරංග පිටතට යන්නේ නැති විදිහට. නමුත් ශුද්‍ර තරංග උඳුන් පාවිච්චි කරද්දී අනවශ්‍ය විදිහට මේක අස්සල සිටීම එතරම් සුදුසු දෙයක් නෙවෙයි. අධික ලෙස ජංගම දුරකථන හිමත් පාවිච්චි කිරීමෙන් මේ ශුද්‍ර තරංග ඒවයි තියෙන හින්දා අපේ මොළයට උනත් හානි වෙන්න හැකියාවක් තියෙනවා. එතකොට මේ උපකරණ භාවිතයේදී අපි අපේ ආරක්ෂාව ගැනත් සැලකිලිමත් වෙන්න ඕනේ. අවසානයේටම කතා කරන විද්‍යුත් චුම්බක තරංගාකාරය තමයි ගුවන් විදුලි තරංග. විද්‍යුත් චුම්බක වර්ණාවලිය ගැන කතා කරද්දී අපි කිව්වා ගුවන් විදුලි තරංගවලට දිගම තරංගායාමය සහ අඩුම සංඛ්‍යාතය සහිතයි කියලා. මේ ගුවන් විදුලි තරංග දුරස්ථ සංනිවේදනය සඳහා තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේමයි ගුවන් විදුලි තරංග නිපදවන්නේ ගුවන් විදුලි තරංග දෝලකයක් මගින්. මේ ගුවන් විදුලි තරංග සම්ප්‍රේෂණය ඒ කියන්නේ මේවා නිපදවන ස්ථානයේ ඉඳලා තවත් තැනකට යැවීම සහ ආදානය ගුවන් විදුලි තරංග ලබා ගැනීම සම්ප්‍රේෂණය සහ ආදානය සඳහා ඇන්ටනා පාවිච්චි කරනවා. මේ ගුවන් විදුලි තරංගයක විස්තාරය හෝ සංඛ්‍යාතය වෙනස් කරලා තමයි අදාළ තොරතුරු සම්ප්‍රේෂණය සිද්ධ කරන්නේ. එතකොට 11 ශ්‍රේණිය විෂය නිර්දේශ යටතේදී ගුවන් විදුලි තරංග ගැන මේ වගේ කරුණු ටිකක් තමයි දුවල පුතාලා දැනගන්න ඕනේ. අද වීඩියෝ එකකින් එතකොට මම විද්‍යුත් චුම්බක තරංග හඳුනාගෙන විද්‍යුත් චුම්බක තරංග වර්ග සහ ඒවායේ භාවිත අවස්ථා ගැන තමයි කතා කළේ. තරංග හා යෙදීම් පාඩමේම ධ්වනිය කියන කොටසේ වීඩියෝ එකකින් අපි එහෙනම් නැවත හමු වෙමු.